නවීනතම ඉගැන්වීමේ ක්‍රමයක් ගෙනන 7teachers.com සමග සම්බන්ධ වන ඔබට ඉතා නැවුම් අත්දැකීමක්. ඔබටම වෙන් වූ අන්තර්ජාලයේ ස්ටුඩන්ට් ඩෑෂ්බෝඩ් එක මගින් සම්බන්ධ වන ආකාරයයි මේ වීඩියෝ සටහනින් අප ඔබට කියා දෙන්නේ. ඔබ අප වෙබ් අඩවියේ ලියාපදිංචි වූ විගසම යූසර්නේම් එක හා පාස්වර්ඩ් එක ඔබ සඳහන් කර ඇති ජංගම දුරකථනයට අපි SMS කරනවා. නිල් පාටින් සඳහන් කර ඇති My Dashboard බටන් එක www.7teachers.com අපගේ වෙබ් අඩවියෙන් ඔබට හොයාගන්න පුළුවන්. දැන් My Dashboard බටන් එක ක්ලික් කරන්න. දැන් ඔබටම වෙන් වූ ඩෑෂ්බෝඩ් එකට අපි ගෙනියනවා. යූසර්නේම් එක ලෙස ඔබට ලැබුණු ස්ටුඩන්ට් ID එක ඇතුළත් කරන්න. උදාහරණයක් ලෙස 2.2.2.11.3.1 ඩෑෂ් අමරපාල. පාස්වර්ඩ් එක ලෙස ඔබට ලැබුණු පාස්වර්ඩ් එක ඇතුළත් කරන්න. මේ තමා ඔබේ සියලු විස්තර ඇතුළත් ඔබේ ඩෑෂ්බෝඩ් එකේ ප්‍රොෆයිල් එක. පන්තියට සම්බන්ධ වීමට virtual class බටන් එක ක්ලික් කරන්න. ඉහළ පේලියේ වම් පැත්තේ සිට තුන්වෙනියට ඇති virtual class බටන් එක ක්ලික් කරන්න. ඔබ ඉගෙන ගන්නා විෂය ක්ලික් කරන්න. ටියුට් ලබා ගැනීම සඳහා download ටියුට් බටන් එක ක්ලික් කරන්න. පන්තියට සම්බන්ධ වීමට go to class බටන් එක ක්ලික් කරන්න. දැන් ඔබ 7 teachers අපේ live online පන්තියේ. සරලතම පියවරකින් නූතන පරපුරේ නවීනතම ඉගැන්වීමේ ක්‍රමයට 7teachers.com